කතරගම කියන්නේ ಜಾති ભેදයකින් තොරව රටක් එකතු වන ස්ථානයකි. හැම ජාතියකටම ආගමකටම කතරගම පොදු පින්බිමකි. මේ ආකාරයට වන්දනාමාන කරන කතරගම හා බැඳී පවතින ඓතිහාසිකමය පසුබිම ගැන දැනුවත් වීමට මෙම වීඩියෝ මගින් හැකියාවක් ලැබෙනවා. කතරගම හා බැඳුණු ඉතිහාසයේ පිරික්සීමේදී එය ක්‍රිස්තුපූර්ව 6 වන සියවස දක්වා දිවෙන බව සඳහන් වෙනවා. අතීතයේ ලංකාවේ පාලනය සිදුවේ ප්‍රාදේශීය රාජ්‍යයන් මගිනුයි. ඒ අනුව රෝහණ නැත්නම් රුහුණු රාජධානියේ කේන්ද්‍රස්ථානයේ විදිහට සැලකුණේ කතරගමයි. ඒ වගේම මෙම කතරගම සිට රුහුණේ පාලනය සිදු කරනු ලැබුවේ මහා ഘോഷ හෙවත් මහාසේන නැමැති පාලකයා විසිනුයි. බුදුන් වහන්සේ ලක්දිවට තෙවන වරට වැඩම කළ අවස්ථාවේ කතරගම කිහිරි වනයේට වැඩි බවටත් එහිදී රුහුණේ පාලකයා වූ මහාසේන රජුට බුදුන් වහන්සේ විසින් දහම් දෙසා තිබෙන බවටත් කතරගම ආරක්ෂාව ඔහුට පැවරූ බවටත් ධාතු වංශයේ සඳහන් වන බව දැක්වෙනවා. බුදුන් වහන්සේගේ කේශ ධාතු මහාසේන රජු විසින් ඉල්ලාගත් බවටද දැක්වෙනවා. මේ අනුව බුදුන් වහන්සේ වැඩ සිටියා වූ කිහිරි වනයේ පසු කාලීනව මහසෙන් රජු විසින් කිරිවෙහෙර ඉදිකළ බවටත් ජනප්‍රවාදයේ එන බව වාර්තා වෙනවා. ඒ වගේම කිරිවෙහෙර ඉදිරිපිට තිබෙන රාජ ප්‍රතිමාව මහසෙන් රජුගේ පිළිරුවයයි මහාචාර්ය මැන්දිස් රෝහණ දීරයන් පවසන බවද සඳහන් වෙනවා. කතරගම පුදබිම ගැන වාර්තා වන තවත් අවස්ථාවක් ලෙස අනුරාධපුර මහමෙවුනාවේ ජයශ්‍රී මහා බෝධි රෝපණ අවස්ථාව දැක්විය හැකියි. ඒ අනුව මෙම රෝපණ උත්සවයට කතරගම වාසය කළ ශාස්ත්‍රීයයන්ටද ඇරයුම් කළ බවට මහා වංශයේ දැක්වෙනවා. මේ වකවානුවේදී කතරගම පාලනය සිදු කර තිබෙන්නේ ඈපා නම් වූ ශාස්ත්‍රීයයන් පිරිසක් විසිනි. ඒ වගේම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගෙන් පැරණගුණා වූ බෝ අංකුර 8න් එකක් කතරගම ශාස්ත්‍රීයයන්ට දී තිබෙනවා. ඒ දේවානාම්පියතිස්ස රජු විසින්. මෙසේ දේවානාම්පියතිස්ස රජු විසින් දෙනු ලැබූ බෝ අංකුරය කතරගම මහා දේවාලය අසල අද වන විට දැක බලා ගන්නට පුළුවන්. දුටුගැමුණු රජු හා කතරගම පුදබිම අතරද තිබෙන්නේ මනා සබඳතාවයක්. ගැමුණු රජුගේ එකම අභිප්‍රාය වුණේ ලංකාව එක්සේසත් කිරීමයි. ඒ සඳහා රජතුමා විසින් කතරගම දෙවියන්ට භාර වූ බවටද ජනප්‍රවාදයේ සඳහන් වනවා. අනතුරුව යුද්ධය ජයග්‍රහණය කළ රජතුමා විසින් මහල් 3කින් කාමර 7කින් යුත් මාලිගාවක් වැනි දේවාලයක් ඉදිකර දී තිබෙනවා. නමුත් පසු කාලීනව ඇති වූ විදේශීය ආක්‍රමණ වලින් එම මහා දේවාලයක් එහි තිබුණා වූ කෞතුක වස්තුවනුත් විනාශ වී ගොස් තිබෙනවා. ඒ වගේම මෙම දුටුගැමුණු රජතුමාගේ වකවානුවේදී රජුගේ බෑනා කෙනෙකු කතරගම මහ දේවාලයේ බස්නායක ධූරයට පත් කර තිබෙනවා. ඒ වගේම දේවාලයේ කපුතනතුර සඳහා දුටුගැමුණු රජතුමාගේ යෝධයෙකු වූ නන්දිමිත්‍ර පත් කළ බවත් සඳහන් වෙනවා. වර්ෂ 1873 වන විට කතරගම හඳුන්වා තිබෙන්නේ හින්දුන්ගේ පූජනීය පුරවරය ලෙස බවට ඉංග්‍රීසි ජාතික හර්බර්ට් වයිට්ගේ වාර්තාවක දැක්වෙන බව සඳහන් වෙනවා. ලංකාව පුරා හින්දු සංස්කෘතිය ප්‍රචලිත වීම මහනුවර යුගයේදී සිදු වුණා. ඉන්දිය වතුකම්කරුවන් ලංකාවට ගෙන්වීමද මෙසේ ප්‍රචලිත වීමට හේතුවක් වෙනවා. ඒ වගේම කතරගම මහාදේවාලයේ පළමු පූජකවරයා ලෙස වාර්තා වන්නේ කලන නාථ නන තැනැත්තෙකුයි. හයින්ස් වෙචර්ඩ් සහ පෝල් යන්ගර්ට් පවසන්නේ කතරගම දෙවියන් උදෙසා පවතින මේ භක්තිය ස්වදේශීය වැඩි ජනතාවගේ පුද පූජා විධිවලින් පැවතෙන බවයි. ඒ වගේම කතරගම පිහිටා තිබෙන වැඩිහිටි කන්ද මුදුන දෙවියන්ගේ වාසස්ථානයේ විදිහට වැඩි ජනතාව විශ්වාස කරනවා. ඒ අනුව දෙවියන් මෙරටට පැමිණීමෙන් පසු දේශීය වැදිනායකයාගේ දියණිය ලෙස හඳුන්වන වල්ලි නම් කාන්තාව සමග විවාහ වී තිබෙනවා. ඉන් අනතුරුව ඔවුන් එම ස්ථානයේ ලැබුම් ගන්නා ලද බවටත් මොවුන් විශ්වාස කරනවා. මුල් ඉතිහාසයේ සඳහන් වන්නේ දෙමළ කතිරකම්ම නම් වූ කතරගම ස්කන්ධ බුරුකන් උදෙසා පැවති පූජනීය ස්ථානයක් ලෙසයි. ඒ වගේම මේ බව අරුණගිරිනාථර් විසින් රචනා කරන ලද ඇදහිලි පිළිබඳ කවියකද සඳහන් වන බව දැක්වෙනවා. මුස්ලිම් වරුන්ට අනුව කතරගම අල් කදීරට හෝ අල් කදීර්ගේ බිමට සම්බන්ධ ස්ථානයක් ලෙස සඳහන් වෙනවා. ඒ වගේම
මුස්ලිම් පල්ලියක් හා මුස්ලිම් ජනතාවගේ සුසාන ઘර කීපයක්ද මෙහි දැකිය හැකි. වල්ලියම්මා දේවාලයට යාබදව මෙම මුස්ලිම් දේවස්ථානය පිහිටා තිබෙනවා. ඒ වගේම මෙම දේවස්ථානය ඉදිකිරීම සිදුකර ඇත්තේ ක්‍රිස්තු වර්ෂ 1873 දී ෆකීර්වරුන් යනුවෙන් සැලකෙන ඉන්දියාවෙන් පැමිණි මුස්ලිම් පිරිසක් බව සඳහන් වෙනවා. යටත් විජිතයා බවට පත්වීමට පෙර ආතුව අවසාන ස්වදේශීය රාජධානිය වූ උඩරට රාජධානී රජවරුන්ගෙන් අනුග්‍රහය මේ සඳහා ලැබී තිබෙනවා. ඒ අනුව මෙම සිද්ධස්ථානයේ ප්‍රසිද්ධිය වැඩි වී තිබෙනවා. ඒ වගේම බ්‍රිතාන්‍ය යටත් විජිත සමයේ ඉන්දියාවෙන් රැගෙන ආ යටත් වාසීන්ද මෙම සිද්ධස්ථානයේ වන්දනාමාන කටයුතු කර තිබෙනවා. සිද්ධස්ථානය සෑම පුද්ගලයෙක් අතරම ප්‍රසිද්ධ වීම මෙමගින් සිදු වුණා. කතරගම පූජ්‍යස්ථාන කීපයක එකතුවක් වන අතර කතරගම දෙවියන් නමින් හඳුන්වන ස්කන්ධ පුරුකන් උදෙසා පවත්වනු ලබන පුද පූජා ඉතාමත් වැදගත් වෙනවා. ශ්‍රී ලාංකීය බෞද්ධයන් මෙම දෙවියන් දේශීය දෙවියෙකු මෙන් අදහනු ලබනවා. මේ සමාන ස්ථානයක් මුරුකන්ට දෙමළ ජනතාව අතරද හිමි වී තිබෙන බව සඳහන් වෙනවා. කතරගම සම්බන්ධයෙන් වන විස්තර වීඩියෝකට සීමා කිරීම අපහසු දෙයක්. කොහොම වුණත් කතරගම පුදුබිම මෙන්ම කතරගම පෙරහැර තුලින්ද ජාතිය සමගිය පෙන්눔 කරනවා.